නිකන් නෙමෙයි මනුස්ස වාසය ආවේ. විජය කුමාරයයි ඒ පිරිසයි ලංකාවට සැපත් වෙනවා. ඒ පිරිස රකින්ට කියලා සක්දේවිඳුට කිව්වහම සක්දේවිඳු උප්පලවන්න කියන මේ යක්ෂ වංශික දෙවියෙකුට, ඒ කියන්නේ යක්ෂ සේනාධිපති දෙවියෙකුට තමයි උප්පලවන්න කියන්නේ යක්ෂ සේනාධිපති දෙවියෙක්. එයාට තමයි කිව්වේ දැන් ලංකාවට පිටත් වුණ විජය කුමාරයයි පිරිසයි රැකපන් කිව්වා. දැන් සක්දේවිඳු මේ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ ළඟ ඉන්නේ. එතකොට ආකාශයෙන් ආව තාපසයෙක් වගේ කෙනෙක් මේ විජය කුමාරයයි අර පිරිසයි ඉදිරියට ඇවිල්ලා පිරිත් නූල් ගැට ගහලා ගියා. පිරිත් නූල් ගැට ගහලා අහසේම ආපහු ගියා. මෙහි නැවතුන්නේ නෑ උප්පලවන්න. ඊට පස්සේ ඔන්න කුවේණි හිටියා. ඊළඟට කුවේණිගේ දාසියක් තමයි බැල්ලියකගේ වේශයෙන් ආවේ. ඇත්ත බැල්ලියක් නෙමෙයි. දාසි යකිණියක්. දාසි යකිණියක් බැල්ලියකගේ වේශයෙන් ආවා. ආවට පස්සේ විජය කුමාර අර එක්කෙනෙක් කිව්වා මේ බැල්ලියක් ඉන්නවා මේ මිනිස්සු ඇති කිව්වා. බලාගෙන යන්න එපා උඹ 100න් හිටපන් කිව්වා. අර බැල්ලිගේ පස්සේ ගියා. යනකොට මනුස්ස වේශයෙන් කපු කටිනවා කුවේණි. අර බැල්ලි නොපෙනී ගියා. ඊට පස්සේ කුවේණි කිව්වා මේ පැන් තියෙන්නේ අරගෙන මේ පොකුණේ පැන් බොන්ට කිව්වා. ඊට කලින් කිව්වා අතේ මොකද්ද ඔය ගැට ගහලා තියෙන ඔක අයින් කරන්න. ආන්න අතේ ඔය ගැට ගහලා තියෙන නූල අයින් කරන්න කිව්වා. ඒ නූල ඒ පිරිත් නූල කවුද බැන්දේ? උප්පලවන්න. උප්පලවන්න මේ සෙන්පති දෙව් රජා බැන්දේ නූල අතේ පිරිත් නූල. එතකොට කුවේණි කිව්වා මේ නූල අයින් කරපන් කිව්වා. එතකොට විජය කුමාරයයි පිරිසටයි අර උපුලවන් දෙවියෝ කියලා තිබුණා මේ පිරිත් නූල උඹලා අයින් කරන්න එපා මොනවත් මොන ප්‍රශ්නයක් ආවත් කියලා. ඒකෙන් බේරුනේ නැත්තම් මනුස්ස වාසයේ හිටින්නේ නෑ, ඔක්කොම කනවා. කාගන්න බෑ, අල්ලගන්න බෑ. ඊට පස්සේ මොකද කළේ? ඒ පිරිසව ගිහිල්ලා හැංගුවා. 500ම හැංගුවා. දැන් විජය කුමාරයා බලන් ඉන්නවා ඉන්නවා ඉන්නවා. ගියපුවන් ගියාමයි. මොකද්ද මේ වුනේ කියලා විජය කුමාරයා ගියා. කඩුවත් අරගෙන ගියා. ගියාම ආයි බැහැලත් තියෙනවා, ගොඩටත් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ කුවේණි කියනවා විජය කුමාරයා දැකලා රාජපුත්‍රය පොකුණට බැහැලා පැන් බොන්ට කිව්වා. කල්පනා කළා මෙයා කොහොමද දන්නේ මං රාජපුත්‍රයෙක් කියලා. ඒකාන්තෙම මේ මිනිසෙක් නොවේ. කඩුව අතට ගත්ත ගමන් කේවල්ලෙන් අල්ලගත්තා. කියාපිය ඇත්ත කිව්වා. තී මරනවා ඇත්ත කියාපි තී මිනිසෙක් නෙමෙයිනේ කියලා. අනේ ස්වාමී මාව රකින්න මං මේ ඔක්කොම දෙන්නම් කියලා. අන්න එතන ඉඳලා තමයි මනුස්ස වාසයට පිළියෙල වුනේ. මේවා ඇත්ත කතා. ඇලපිල්ලකින් ඉස්පිල්ලකින් බොරු නෑ. මහවංශේ තියෙන ඒවා. ඉතින් ඒ නිසා ඊට පස්සේ මනුස්ස වාසය ඇති වුණේ මනුස්ස වාසයෙන් තමයි මේ උරුමය අපිට ලැබුණේ. බුද්ධ ශාසන උරුමය. මේ බුද්ධ ශාසන උරුමය අපිට ලැබුණට පස්සේ මෙහි දහස් ගණන් මගඵල ලැබුවා. ලක්ෂ ගණන් මගඵල ලැබුවා. දෙව්ලොව පිරුණා. දෙව්ලොව පිරුණා. ඇයි ඒක මේ දුටුගැමුණු රජුරුවන්ගේ කාලේ හිටපු එක රහතන් වහන්සේ නමකට උපස්ථාන කරපු සුළුගල උපාසකත් දෙව්ලොව නිකන් ගියානේ. ඉතින් ඒ නිසා එබඳු ආකාරයට මේ අපට තියෙනවා කර්මානුරූපව ලැබිච්ච උරුමයක්. ඒ වගේම තමයි අපිට මේ සිංහල වෙච්ච නිසා ලැබිච්ච උරුමය තමයි බුදුරජාණන් වහන්සේ සරණ යන්න ලැබීම. ධර්මයේ සරණ යන්න ලැබීම. ශ්‍රාවක සංඝයා සරණ යන්න ලැබීම. ඉතින් පින්වත්නි.